හායි යාළුවනේ, කොහොමද ඉතින් ඔයාලට අද දවසේදී දේදුන් ලංකා ප්ලාන්ට් හවුස් වෙතින් ඉදිරිපත් කරනු ලබන පස්වෙනි ප්ලාන්ට් සේල් එක තමයි අද මේ අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඕගොල්ලන්ට හොඳයි කියලා හිතෙන ප්ලාන්ට්ස් මෙතන තියෙනවා නම් අද දවසේදී ඔයගොල්ලන්ට මිලදී ගන්න පුළුවන්. ඉතින් බැංක් ඇකවුන්ට් එකට මුදල් තැන්පත් කරලා ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ පැළ ටික වෙන් කරගන්න පුළුවන්. එහෙනම් බලමු අපි සේල් එකේ පළවෙනි පැළේ මොකද්ද කියලා. ඉතින් අද අංක එකෙන් ඉන්නේ මෙන්න මෙයාගේ මේ ලේඩි ජේන් වර්ගේ මෙන්න මෙයාගේ පැළයක් තමයි අද තියෙන්නේ. මෙන්න මෙයාව දෙනවා ඔයගොල්ලන්ට අද රුපියල් 250න්. මල් ආසන්න වගේ තියෙන්නේ අංක එකෙන් 250යි. අද දවසේදී අංක දෙකෙන් ඉන්නේ මෙන්න මේ බැංකොක් ඇන්තූරියම් එකේ එයාගේ පැළයක් තියෙන්නේ අද අංක දෙකට. එයාව දෙනවා ඔයගොල්ලන්ට රුපියල් 350ට. මේ තියෙන්නේ අංක දෙක රුපියල් 350යි. අංක හතරෙන් ඉන්නේ යාළුවනේ අද දවසේදී මෙන්න මෙයා. මෙන්න මේ සුදු පාට වයිට් කලර් ඇන්තූරියම් එක්කෙනා ලෝන් ටේල් මලක් තියෙන්නේ මෙයාගේ. ඉතින් මෙයාගේ පැළයක් අද තියෙනවා ඔයගොල්ලන්ට මෙන්න මේ විදියට. මෙයාව දෙනවා ඔයගොල්ලන්ට අද දවසේදී අංක තුනෙන් 150යි. අංක හතරෙන් තියෙන්නේ යාළුවනේ. අංක හතරෙන් තියෙන්නේ යාළුවනේ අද දවසේදී බටර්ෆ්ලයි ඔරෙන්ජ් යාළුවෙක්. එයාව දෙනවා ඔයගොල්ලන්ට රුපියල් 250ට. අංක පහෙන් ඉන්නේ මෙන්න මේ ලස්සනම ලස්සන ඇග්ලෝනිමා ප්ලාන්ට් එක. එයාව දෙනවා රුපියල් 150න්. අංක හයට තියෙන්නේ මෙන්න මේ ඇග්ලෝනිමා ප්ලාන්ට් එක. එයාවත් දෙනවා ඔයගොල්ලන්ට රුපියල් 150න්. අංක හතර තියෙන්නේ මෙන්න මේ ඇග්ලෝනිමා නෙමෙයි යාළුවනේ, මෙන්න මේ ප්ලාන්ට් එක. ඒක දෙනවා ඔයගොල්ලන්ට රුපියල් 50න්. අංක අටෙන් ඉන්නේ යාළුවනේ ස්පයිඩර් ප්ලාන්ට් එකක්. ඉතින් ඒක ඔයගොල්ලන්ට දෙනවා 150න් යාළුවනේ. අංක නවයත් ස්පයිඩර් ප්ලාන්ට් එකක්මයි. ඒකත් දෙනවා ඔයගොල්ලන්ට 150න්. අංක දහයෙන් ඉන්නේ ඇග්ලෝනිමා ප්ලාන්ට් දෙකක්. මේ ප්ලාන්ට් දෙකම ඔයගොල්ලන්ට දෙනවා යාළුවනේ 250කට. ලොකු ප්ලාන්ට් දෙකක් තියෙන්නේ. අංක 11 යාළුවනේ ඇග්ලෝනිමා ප්ලාන්ට් එකක් තියෙන්නේ. ඒක දෙනවා ඔයගොල්ලන්ට 150න්. අංක 12 තියෙන්නේ මෙන්න මේ බිගෝනියා යාළුවා. එයාව දෙනවා ඔයගොල්ලන්ට රුපියල් 50න්. අංක 13 ඉන්නේ මෙන්න මේ සෙන්සවේරියා යාළුවා. ඉතින් මෙයාගෙන් පැළයක් ඔයගොල්ලන්ට රුපියල් 100 ගානේ දෙනවා යාළුවනේ. ගොඩක් ලොකු පැළ තියෙන්නේ. ගොඩක්ම ලොකු පැළ එවන්න බෑ. සාමාන්‍ය පැළ එවන්න පුළුවන් ඔයගොල්ලන්ට. ඉතින් යාළුවනේ අංක 14 ඉන්නේ මෙන්න මේ ක්‍රෝටන් යාළුවා. ඉතින් එයාවත් දෙනවා ඔයගොල්ලන්ට අද දවසේදී රුපියල් 100යි. අංක 15 ඉන්නේ මෙන්න මේ ඇග්ලෝනිමා යාළුවා. මෙයා මෙතන පැළ දෙකක් තියෙන්නේ. ඒ කියන්නේ කඳෙන් වෙන් වෙලා තියෙන්නේ. ඒ ප්ලාන්ට් දෙකම දෙනවා ඔයගොල්ලන්ට රුපියල් 200කට. ඊගාවට ඉන්නේ යාළුවනේ අංක 16න් ඉන්නේ මෙන්න මේ යාළුවා. එයාව දෙනවා ඔයගොල්ලන්ට 150න්. අංක 17න් ඉන්නේ යාළුවනේ මෙන්න මේ පොට් එක. මේ පොට් එකම දෙනවා අද ඔයගොල්ලන්ට රුපියල් 200කට. මේකේ පැළ පහක් හයක් විතර තියෙනවා යාළුවනේ. අංක 18න් ඉන්නේ මෙන්න මේ රතු පාට ක්‍රෝටන් එක්කෙනා යාළුවනේ. එයාව දෙනවා ඔයගොල්ලන්ට රුපියල් 100ට. අංක 19න් ඉන්නේ යාළුවනේ. අංක 19න් ඉන්නේ අද දවසේදී යාළුවනේ මෙන්න මේ ක්‍රෝටන් යාළුවා. ඉතින් එයාව දෙනවා ඔයගොල්ලන්ට රුපියල් 100න්. ලස්සනම ලස්සනයි එයත්. අංක 20න් ඉන්නේ අද මෙන්න මේ යාළුවා. මෙන්න මෙයාව දෙනවා ඔයගොල්ලන්ට අද රුපියල් 150න්. අද දවසේදී අංක 21න් ඉන්නේ යාළුවනේ මෙන්න මෙයා. මෙයාව ඕගොල්ලන්ට දෙනවා රුපියල් 50න්.. අංක 22න් ඉන්නේ මෙන්න මේ යාළුවා. මෙයාව දෙනවා ඔයගොල්ලන්ට රුපියල් 50න්. මෙතන බුෂ් එකක් වගේ තියෙන්නේ, පැල කීපයක්ම තියෙනවා. අංක 23ට ඉන්නේ මෙන්න මේ යාළුවා. මෙයාව දෙනවා ඔයගොල්ලන්ට අද දවසේදී රුපියල් 200කට. අංක 24න් ඉන්නේ යාළුවනේ අද මෙන්න මේ යාළුවා. එයාවත් දෙනවා රුපියල් 150කට. අංක 25න් ඉන්නේ මෙන්න මේ ෆ්‍රේම් යාළුවා. මේ බලන්න. එයාව දෙනවා ඔයගොල්ලන්ට රුපියල් 100න්. අංක 26න් ඉන්නේ මෙන්න මේ යාළුවා. අංක 26න් ඉන්නේ මෙන්න මෙයා. මෙයාව දෙනවා ඔයගොල්ලන්ට අද 150න්. අංක 27න් ඉන්නේ යාළුවනේ මෙන්න මෙයා. අංක 27 මෙයාව දෙනවා ඔයගොල්ලන්ට 150න්. අංක 28න් ඉන්නේ මෙන්න මේ යාළුවා. මෙයාව දෙනවා රුපියල් 50න්. අංක 29න් ඉන්නේ මෙන්න මේ යාළුවා. මෙයාව දෙනවා ඔයගොල්ලන්ට 150න්. අංක 30න් ඉන්නේ යාළුවනේ මෙන්න මෙයා. එයාවත් දෙනවා ඔයගොල්ලන්ට 150න්. ඉතින් යාළුවනේ ඔයාලට හොඳයි කියලා හිතන පැල මෙතන තියෙනවා නම්, ලාභයි කියලා හිතෙනවා නම් මගේ WhatsApp අංකයට මැසේජ් එකක් හරි නෝමල් කෝල් එකක් හරි ගන්න. බිංදුවයි හැත්තෑ හතයි පනස් හතරයි හැට පහයි බිංදු දෙකයි හත. එහෙනම් යාළුවනේ ගිහින් එන්නම්. බුදු සරණයි.